හරි ඉතින් ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක දාලා තියෙනවා CapCut. ඉතින් ඔය එක ක්ලික් කරන්න ඊට පස්සේ මේ වගේ තැනකට එන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති යටින් තියෙනවා use template in CapCut කියලා. ඔය එක එකපාරක් ක්ලික් කරන්න. හරි ඊට පස්සේ ඔයා කරන්න ඕනේ ඊට පස්සේනේ ඉන්ටර්ෆේස් එකේ use template කියන එක ක්ලික් කරන්න. ඉතින් මම දැන් ඒක ක්ලික් කරනවා. ඉතින් ඊට පස්සේ ඩිස්ක්‍රිප්ෂන් එකේ black image කියලා එකක් තියෙනවා. ඔය එක ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් ඔයාලට පේනවා ඇති ෆොටෝ ස්ලොට් 3කට තියෙන. ඉතින් පළවෙනි ස්ලොට් එකට ඒ ඩවුන්ලෝඩ් කරගන්න කිව්ව black ෆොටෝ එක සිලෙක්ට් කරන්න. ඊට පස්සේ තුන්වෙනි ස්ලොට් එකට තමයි ඔයාගේ ෆොටෝ එක සිලෙක්ට් කරගන්න ඕනේ. ඊට පස්සේ next කියන එක දෙන්න. ඉතින් ඔයාලට කැමති නම් මෙතන වීඩියෝ එක හරියද කියලා බලන්නත් පුළුවන් නැත්නම් skip කරන්නත් පුළුවන්. ඉතින් ඔයාලට ගණන් කරන්න තියෙන්නේ උඩ export කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ export without watermark ක්ලික් කරන්න. ඉතින් ඔයාව මේ විදිහට export වෙයි. හරි ඉතින් export without watermark දුන්න නිසා ඔයාව කෙලින්ම TikTok එකට අරන් යන්න. ඉතින් ඔයා උතනින් back වෙලා ඒ කියන්නේ නැත්නම් වගේ application ටික ඔක්කොම close කරලා දාන්න. ඉතින් අපිට දැන් තියෙන්නේ preview එකේ දැක්ක විදිහට audio එක add කරගන්න. ඉතින් ඔයා ඒකට CapCut application එකට යන්න. ඉතින් ඔයා මේක close කරලා දාන්න. ඊට පස්සේ new project කියන එක click කරන්න. ඉතින් හදාගත්ත වීඩියෝ එක උඩින්ම තියෙනවා. ඔයා ඒක ක්ලික් කරලා add කියන එක දෙන්න. හරි ඉතින් මේ විදිහට වීඩියෝ එක add වෙනවා. ඉතින් අපි මේකේ වීඩියෝ එක අගටම යන්න. අගටම ගියාම මේ end එක මේ විදිහට delete කරලා දාන්න. ඉතින් මම description එකේ link එකක් දාලා තියෙනවා. එතනින් song එක download කරගන්න. ඉතින් ඔයා මෙතන add song ගිහිල්ලා song වලට ගිහිල්ලා song එක තෝරගන්න තියෙනවා. ඉතින් මේ පෙන්නන icon එක දැන් click කරලා from device කියන එකට යන්න. ඊට පස්සේ ඔයාලට මෙතනින් search කරන්න තියෙන්නේ DLK 20 කියලා. ඉතින් මම මේ විදිහට search කරනවා. ඉතින් ඔයාලට මේ වගේ song එක පෙන්න ඔයා මේ plus ලකුණ click කරලා song එක add කරගන්න. ඉතින් දැන් අපිට තියෙන්නේ original template එකේ audio එක අඩු කරගන්න. ඉතින් ඒකට ගන්න තියෙන්නේ වීඩියෝ එක උඩ එකපාරක් click කරලා යට බා එක එහාට ගාද්දී ඔයාලට පේන ඇති volume කියලා එකක්. ඒක click කරලා අඩුම කරලා හරි ලකුණ දෙන්න. ඉතින් වීඩියෝ එකේ වැඩ ඉවරයි. ඉතින් ඔයාලට හරිද බලන්න වීඩියෝ එක play කරලා උනත් බලන්න පුළුවන්. ඉතින් දැන් export කරගන්න තියෙන්නේ ඔයා උඩ අර 720p කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලා මෙතනින් කැමති resolution එකක් දාගන්න පුළුවන්. ඔයා අර ඉර ක්ලික් කරලා export කරගන්න. ඉතින් අදට වීඩියෝ එක මෙච්චරයි. සුබ දවසක් ඔයගලන්ට.